FB post boost කරලා sales එක කියලා බලාපොරොත්තු වෙන කෙනෙක්ද? ඔයා එහෙනම් කරන්නේ මාකටිං නෙමෙයි. ඔයා කරන්නේ බහුතරයක් අය වගේ FB එකට සල්ලි පූජා කරන එක. ලංකාව වටෙන්ම අපිට කතා කරනවා මුගක් කට්ටිය කතා කරන කට්ටියගේ බහුතරයක් කියන දේ තමයි ඒ කට්ටිය මේ තරම් මුදලක් වියදම් කරා ඇඩ් වලට. හැබැයි ලයික් මෙච්චරයි ආවේ, කමෙන්ට් මෙච්චරයි ආවේ, මැසේජස් කීපයක් ආවා. ඒ කට්ටිය පළවෙනි මැසේජ් එකට පස්සේ කිසිම රිප්ලයි එකක් නැහැ, සේල්ස් එකක් උනේ නැහැ. ඔන්න ඔය වගේ කතන්දර ටිකක් තමයි අපිට කතා කරන මුගක් කට්ටිය කියන්නේ. ඒ කට්ටිය හිතනවා ඒ කට්ටියගේ ඇඩ් එක හරියට වැඩ කළේ නැහැ කියලා ඉවර වෙලා. හැබැයි ඇත්තටම වෙලා තියෙන්නේ ඇඩ් එක හරියට වැඩ කරපු නැති එක නෙමෙයි. එයාලා පාවිච්චි කරපු ස්ට්‍රැටජි එක වැඩ කරපු නැති එක. ඒ කට්ටිය සාමාන්‍ය විදියට FB එකෙන් දෙන ලේසිම බටන් එක විච්ච FB boost බටන් එක ක්ලික් කරලා post එක boost කරලා තියෙනවා. හැබැයි අපි හොඳට මතක තියාගන්න ඕනේ දේ තමයි ලේසි දේවල් වලින් අපිට හොඳ ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න බෑ කියන එක. ඔයා බූස්ට් එකක් කරනකොට එහෙම නැත්නම් ඔයා සෝෂල් මීඩියා මාකටිංగ్ කැම්පේන් එකක් කරනකොට බලාපොරොත්තු වෙන දේවල් ටිකක් තියෙනවා. ඒ ප්‍රධානම දේ තමයි සේල්ස් එන්න ඕනේ. එතකොට ඒ විදිහට සේල්ස් එකක් එන්න නම් අපි කරන බූස්ට් එක තුලින් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් මොන වගේ දේවල්ද කියලා අපි සැලකිලිමත් වෙන්න ඕනේ. කියන්නේ අපි කරන බූස්ට් එක අපි බටන් එකක් ක්ලික් කරලා පෝස්ට් එක බූස්ට් කරපු පමණින් තේරුමක් වෙන්නේ නැහැ. අපි ඒකෙදි සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කීපයක් තියෙනවා. අපි දැන් බලමු මොනවාද අපි සැලකිලිමත් වෙන්න ඕනේ අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේවල් ටික මොනවාද කියලා. ඒකෙදි අංක 1ට තියෙනවා අපේ ideal customer කවුද? අපි කාටද මේ දේ විකුණන්නේ කියන එක ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒත් එක්කම අපි ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක ගන්න කස්ටමර්ගේ තියෙන මූලික ප්‍රශ්නේ මොකක්ද? මොන ප්‍රශ්නේද අපි සෝල්ව් කරන්නේ? ඒ කට්ටියට තියෙන පොඩි ප්‍රශ්න පොඩකින් පොඩි එකක්ද අපි විසඳන්නේ? එහෙම නැත්නම් ඒ කට්ටියට තියෙන මේන් ප්‍රශ්නයක්ද අපි විසඳන්නේ? කියන එක ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. කියන්නේ අපේ කස්ටමර්ගේ හරිම ඩීටේල් එක ඇවට එකක් අපේ ඔළුවේ තියෙන්න ඕනේ. මගේ කස්ටමර් මේ කට්ටිය, මෙයාට තියෙන මේ විදිහේ ප්‍රශ්න, මෙයාට තියෙන මෙන්න මේ විදිහේ ප්‍රශ්න ටික තමයි අපි විසඳන්නේ. ඊළඟ දේ තමයි අපි මේ ඇඩ් එක ටාගට් කරන ඔඩියන්ස් එක අපෙන් බයි කරන්න ලෑස්තිද? එහෙම නැත්නම් ඒ කට්ටියගේ බයි කරන ලෙවල් එකේ නෙමෙයි අවයාර්නස් කියන ලෙවල් එකේද ඉන්නේ කියන එක. මෙන්න මේ දේවල් ටික ක්ලියර් කරගත්තට පස්සේ අපි අපේ මාකටිං ප්ලෑන් එක, මාකටිං කැම්පේන් එක බිල්ඩ් කරනවා ස්ට්‍රක්චර් එකක් විදියට. අපි මේ විදියට කැම්පේන් එක ස්ට්‍රක්චර් එකක් විදියට බිල්ඩ් කරගත්තොත් අපේ කස්ටමර් කවුද කියලා හරියටම අයිඩෙන්ටිෆයි කරගෙන ඉවරලා බිල්ඩ් කරගත්තොත් එහෙම අපිට එතකොට ප්‍රතිඵල එයි කියලා ඉවර වෙලා බලාපොරොත්තු වෙන්න දෙයක් නැහැ. ඒක අනිවාර්යෙන් වෙනවා. ප්‍රතිඵල එනවා. මොකද අපි හරියම ටාගට් ඔඩියන්ස් එක ටාගට් කරලා තමයි අපි ඇඩ් කැම්පේන් එක කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාගේ ඇඩ් කැම්පේන් එක ෆේල් වුණොත් ඔයා ඒකට ඇල්ගොරිතම් එකකට දොස් කියනවත් එහෙම නැත්නම් ඔයාගේ ඇඩ් එක හදපු ඩිසයිනර්ට, වීඩියෝ එඩිටර්ට දොස් කියනවත් කලින් ඔයා කල්පනා කරලා බලන්න පොඩ්ඩක් ඔයා මේ බූස්ට් එක කරේ හරියටම ඔයාගේ සර්විස් එක, ප්‍රොඩක්ට් එක ඕනි වෙන පිරිසටද කියන එක. අනිත් දේ තමයි තවත් සමහරක් කට්ටිය හිතනවා ඒ කට්ටිය ඇඩ් කැම්පේන් එකට වියදම් කරපු බජට් එක මදි කියලා හිතනවා. ඒ බජට් එක මදි හින්දා තමයි ඒ කට්ටිය රිසල්ට් එක ආවේ නැත්තේ කියලා හිතනවා. එහෙම කියන්නේ බජට් එක ලොකුවට වියදම් කරන්න ඕනේ නැහැ. අපේ ඔළුවේ හරියට අපි මාකටිං කරන්නේ මොන ප්‍රොඩක්ට් එකද, අපේ ඔඩියන්ස් එක කවුද කියන එක ගැන හරියට අයිඩියා එකක් තියෙනවා නම් එතකොට ඔයාලට මාකටිං ගැන තවදුරටත් දැනගන්න ඕන නම් කොහොමද ඩිජිටල් මාකටිං හරියටම ඔයාගේ බිස්නස් එකට පාවිච්චි කරන්න